බොරු බොරු නෑ නෑ මොකද්ද හරිද කියලා? හරිද? නිකන් බොරු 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 බේගල් අදින්න එපා. හරිද? වැටු බොරු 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 කතා කරන්න එපා. නෑ නෑ. ගරු නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා. හරි, දැන් ඇමතිතුමා ඒකේ කාර්යාලය කොහෙද තිබ්බේ කියන්න? කාර්යාලය කොහෙද තිබ්බේ? නවම් මාවතේ තිබ්බේ කාර්යාලය. තව බොරුවක් කියනවා. ඔහොම බොරු කියන්න බෑ, ලැබෙන කාලය පාවිච්චි කරලා ඉවරලා. දූෂණ මර්දන විමර්ශන කොමිසම පඩි ගෙව්වේ නෑ කාටවත්. බොහොම හොඳ කාරණයක් මතක් කරේ. මං ඔබතුමාගෙන් ඉල්ලනවා දූෂණ මර්දන කමිටුව කොහෙද තිබ්බේ? පඩි ගත්තේ ලැයිස්තුව මොකද්ද කියලා ගෙනල්ලා මේ සභාවට සභාගත කරන්න. එතකොට හරි. එතකොට මං මගේ ප්‍රකාශය වැරදි නම් මං ඉල්ලා අස් කරගන්නම්. හැබැයි ඔබේ ප්‍රකාශය වැරදි නම් ඔබතුමා කියන්න මේක හරි වෙන්න පඩි ගෙවලා තියෙනවා කියලා. ඉවරයිනේ කතාව. දූෂණ මර්දන ලේකම් කාර්යාලය හරහා වැටුප් හා දීමනා විදියට ආනන්ද විජේපාල මැතිතුමා දොළොස් ලක්ෂ අසූපන්දාස් එකසිය හැට හතක මුදලක් අරගෙන තිබෙනයි කියන කාරණය මම මේ සභාව හමුවේ දූෂණ කමිටු වාර්තාව මම මේ සභාව හමුවේ ඉදිරිපත් කරනවා. ඒ නිසා අපි විශේෂයෙන්ම අපි පක්ෂයක් විදියට අපි මේ සභාව හමුවේ කියන කාරණා පිළිබඳව විපක්ෂයෙන් විවිධ චෝදනා කරාට අපි ඒ කියන කාරණා ඉතාමත් හොඳ නිවැරදිතාවකින් යුතුව කටයුතු කරනවා කියන කාරණය පමණයි අපිට මේ මොහොතේ සභාව හමුවේ පසක් කරන්න තිබෙන්නේ. ඒ නිසා නෑ නෑ..